मंगदवाला खीरा देने मै लिटिल पॉनी कार्टून ने की इन रेनबो डैश की कैरेक्टर का अदाने कोहमद कियला सो लेट्स स्टार्ट द वीडियो मुलिम आप मैगे ओलो कोटस हदा गम ओलो कोटस हदान आप ओने वेन्ने लाइट ब्लू कलर गम पेस्ट का एक मन तैलो पाउडर ऐड कर लाट मिक्स करना बोले खेडेट हदा गना इत पास ओयाट मे पेन विधि हट यागे नहाय कोटस मतुकर गन पुलवा पावीच यागे कट मार्क करगेन पोड्डाक ऐडिला तीन विधियट हदन्न शेप टूल पावीच करन इवागेम शेप टूल तीन शार्प एजस् स्मूथ करगान पुलवां वालट में पेने विधियट इट पासे शेप टूल पॉइंटेड पैथिंग यागे नहाय मार्क करगान ओलो को सहदागन इवर्नाट पास एक पै दिखा पेन पेलटिक वेलगा म्यागे अंगकोट सहदागना तपिट ओने वेन्ने लाइट ब्लू कलर गंपेस्टक तमाइ एक मन तैलो एड करला मिक्स करगेना बोले खडेट हदागा इट पास वालट मे पेने विधि हट शेप हदागा पुलवा कोटस हदागन इवरुनाट पास ब्लेड टूल पावीच करला बेले उड़ीन वालट में पेने विधि फ्लैट करगा अंक कोटस हदागन इवरुनाट पास मेकअप पैदेका वेलेन पेन पेलटिकिया मे आगे अद्देकाय ककुल देकाय हदान तपिट ओने वेन्ने लाइट ब्लू कलर गंपेस्टक मतमाय एवडत मन तैलोस एड करला होंदट मिक्स करगेना बोले कैडेट हदागाना इट पास वालट मे पेने विधि अट एक शेप हदागा पुलवा शेप हदागन इवनाट पास वालट मे पेने विधि अट रूलेकट तीयला अते अट कोटस मे विधि अट फ्लैट करगा एवागेम उड ब्लेड टूल कि मे विधि अट प्रेस करगा यागे ककुल देखाई अद्देकाय सेंटीमीटर हतरा क्वितर दिगाय वालट मे विधि अटम तम इतर अताई पीट पास ककुल देखाई हदा तोने खकुल अतु हदागन इवरुनाट पास मेमट अभी बाबक्यू स्टिक्स अतुल करोने वाला मिथन दी बलागा पुलवा मंग बाबक्यू स्टिक्स अतुल कर विधि एक मंकराने बाबक्यू स्टिक एडिबग्लू अप्लाई करला इट पास मेवा पैक वितर वेलेन तीयागा नोने अतु खकुल वेलुनाट पास वालट मे पेने विधि हट एडिबग्लू पाविचिक एंगट अलवगा पुलवा पास मेक रिजी फॉम तीयागा मैगे अस्तक हदागा ओने वेन्ने वाइट कलर गंपेस्टेकाय मैजेंटा कलर गंपेस्टेकाय ब्लैक कलर गंपेस्टेकाय अस्तक हदागा मम्मी ती पाविचिकराने ओवल कटर्स वालट मे पेने विधि हट वाइट कलर गंपेस्टेक पद्धि लोक कटेके मैजेंटा कलर गंपेस्टेक पद्धि मेद कटेके इवागेम ब्लैक कलर गंपेस्टेक पद्धि पड़ी कटेके इत पास वालट मे पेन विधि हट रोलिंग पिन का पाविची करला एक शेप का हदागा पुलवा कलर्स तुनेम शेप का हदागे निवरनाट पास एडिबल ग्लू पाविची कर लो वालट में पेन विधि हट एव अलवगा वालट में पेन विधि हट राउंड कटे का पाविची कर ला एक शेप का कपागा पुलवा मे विधि हट मा अनित हत हदागा इट पास एस देख मूनट अलवगा एडिबल ग्लू में पाविची कर ला
දෙක අලවලා ඉවරුණාට පස්සේ මෙයාගේ අයිලෑෂස් හදා ගන්න ඕනේ. ඒකට මම පාවිච්චි කරන්නේ බ්ලැක් කලර් ගම් පේස්ට් එක. ඔයාලට මේ පේන විදිහට බ්ලැක් කලර් ගම් පේස්ට් එක හදාගෙන එඩිබල් ග්ලූ පාවිච්චි කරලා එයාගේ අයිලෑෂස් අලව ගන්න පුළුවන්. එයාගේ ඇස්වල ෂයින් එක පෙන්වන්න මම පාවිච්චි කරන්නේ වයිට් කලර් ගම් පේස්ට් එක. ඒක ඔයාලට මේ විදිහට හදාගෙන එඩිබල් ග්ලූ පාවිච්චි කරලා අලව ගන්න පුළුවන්. මුලින් හදාගත් කටට රෙඩ් කලර් ගම් පේස්ට් පොඩ්ඩක් අරගෙන එඩිබල් ග්ලූ පාවිච්චි කරලා එතන අලවලා ෂේප ටූල් එක පාවිච්චි කරලා මම පොඩ්ඩක් එතන එක ස්මූත් කරගන්නවා. ඔයාලට ඒක මෙතනදී පේනවා කරගන්න ඕනේ විදිහ. කොටස හදාගෙන ඉවරනාට පස්සේ එඩිබල් ග්ලූයි බාබකියු ස්ටික් එකයි පාවිච්චි කරලා ඒක ඇඟට අලව ගන්න. මෙයාගේ කන් දෙක හදාගන්නත් අපිට ඕන වෙන්නේ ලයිට් බ්ලූ කලර් ගම් පේස්ට් එකම තමයි. ඒක මුලින්ම බෝලයක් හැඩයට හදාගෙන ඊට පස්සේ ඒක කැරට් ෂේප් එකකට හදාගන්න. ඔයාලට මේ පේන විදිහට ෂේප ටූල් එක පාවිච්චි කරලා ඒක මැදි මේ විදියට ප්‍රෙස් කරගන්න. ඊට පස්සේ ඒක ඇඟිල්ලට තියලා වැඩිපුර කොටස කතුරකින් කපලා අයින් කරගෙන ඒ කපපු තැන පොඩ්ඩක් මේ විදියට ප්‍රෙස් කරගන්න. මේ විදියටම අනිත් කනත් හදාගන්න ඕනේ. කන් දෙක හදලා ඉවරුණාට පස්සේ එඩිබල් ග්ලූ පාවිච්චි කරලා ඒක ඔළුවට අලව ගන්න මේ විදිහට. යාගේ නැට්ට කොටස හදා ගන්න අපිට ඕනේ වෙන්නේ පර්පල් කලර් ගම් පේස්ට් එකයි, බ්ලූ කලර් ගම් පේස්ට් එකයි, ග්‍රීන් කලර් ගම් පේස්ට් එකයි, යෙලෝ කලර් ගම් පේස්ට් එකයි, ඔරෙන්ජ් කලර් ගම් පේස්ට් එකයි, ඒ වගේම රෙඩ් කලර් ගම් පේස්ට් එකයි. මේක හදාගන්න මම පාවිච්චි කරන්නේ ෆොන්ඩන් එක්ස්ට්‍රූඩ් එකක්. ඒක ඔයාලට මෙතනදී පේනවා කරගන්න ඕනේ විදිහ. ඒකෙන් මම මේ විදිහට තීරු හදාගෙන ඔයාලට මේ පේන විදිහට එඩිබල් ග්ලූ පාවිච්චි කරලා ඒව අලව ගන්න. අලව ගද්දී රේන්බෝ කලර්ස් පිළිවෙලටම අලව ගන්න. උඩ කොටස පොඩ්ඩක් ට්‍රිම් කරන්න. අලවගෙන ඒක සාමාන්‍ය ඝනකමක් තියෙන විදිහට රෝල් කරගන්න. ඔයාලට මේ පේන විදිහට උඩින් මේ විදිහට ඔක්කොම කලර්ස් එකතු වෙන විදිහට ප්‍රෙස් කරගන්න.
ඊට පස්සේ craft knife එකකින් ඔයාලට මේ පේන විදිහට shape එක කපා ගන්න නැට්ටකොට සාදාගෙන ඉවරනාට පස්සේ එඩිබල් ග්ලූයි ගේජ් 18 කම්බියකුයි පාවිච්චි කරලා මම ඒක පොණිගේ ඇඟට අලව ගන්නවා. ඒක කරගන්න විදිය ඔයාලට මෙතනදි පේනවා. කොණ්ඩේ කොටස් හදා ගන්න ඕනෙත් නැට්ට කොටස හදාගත්ත විදිහටම තමයි. එතනදී ඔයාලට මේ පේන විදිහට කලර්ස් පාවිච්චි කරන්න ටෙක්නික් එක එකම තමයි. ඒ වගේම රෝල් කරද්දී ඒක තුනීවට රෝල් කරගන්න. ඊට පස්සේ පර්පල් කලර්, බ්ලූ කලර්, ග්‍රීන් කලර් තියෙන ගම් පේස්ට් කොටස ඔයාලට මේ පේන විදිහට ක්‍රාෆ්ට් නයිෆ් එකකින් කපා ගන්න. ඒ වගේම रेड कलर ऑरेंज कलर येलो कलर तीन गम पेस्ट वाले मे पेने विधि रोलिंग पिन्न के मे विधि शेप हदागेन क्राफ्ट नाइफ कि एक शेप कपागा ඊට පස්සේ ඒ කොටස ඔලුවට තියලා මේ විදිහට අවශ්‍ය කොටස තියාගෙන අනවශ්‍ය කොටස කතරකින් කපලා අයින් කරගන්න. ඊට පස්සේ එඩිබල් ග්ලූ පාවිච්චි කරලා ඒක ඔලුවට අලව ගන්න. ඒ වගේම අනිත් කොටසත් එඩිබල් ග්ලූ පාවිච්චි කරලා පොණිගේ බෙල්ලට අලව ගන්න. පස්සේ මෙයාගේ කියුටි මාක්ස් හදාගන්න අපිට ඕනේ වෙන්නේ වයිට් කලර් ගම් පේස්ට් එක. ඒක ඔයාලට මේ පේන විදිහට එයාගේ කියුටි මාක් එක කපා ගන්න පුළුවන්. අපිට මේකෙන් දෙකක් ඕනේ වෙනවා. කියුටි මාක්ස් හදාගත්තට පස්සේ ඔයාලට මේ පේන විදිහට එක කලර් කරගන්න ඕනේ. එඩිබල් කලරින් වලින් ඔයාලට මෙතනදී පේන් බ්‍රෂ් එකක් හරි බබකියු ස්ටික් එකක් හරි පාවිච්චි කරන්න පුළුවන් පේන් කරගන්න. ඔයාලට මේ පේන විදිහට එක පේන් කරගෙන පස්සට අලව ගන්න එඩිබල් ග්ලූ පාවිච්චි කරලා මෙයාගේ wings හදා ගන්නත් අපිට ඕනේ වෙන්නේ light blue color gum paste එකම තමයි. एक वाटर ड्रॉप एक विधियट हदागेन पोड प्रेस करवा पास आलट मे पेन टूल के आगे विंग्स मार्क करवा गेम शेप टूल के पॉइंटेड पे मे विधियट लाइन अंदगावा मे विधियट मिट आनी विंग हदागा नोने विंग्स देख हदागन इवर नाट पास एडिबल ग्लू पाविच करला एक पौने की अंगट अलव गान्न मेन ने अदा भी हद पो माय लिटिल पौनी कार्टून ने क्या इन्न रेनबो डैश के ना करेक्ट कर बैलेट में पेन विधि हट इरंग वीडियो की दिमाग किया ला देन में रियलिटी के ना करेक्ट कर अदा ने कोहमद किया ना अभी वो सब्सक्राइब करला बेल आइकन ने का क्लिक करला एक तू एन्न
ඒකෙන් ඔයාලට අපේ අලුත් වීඩියෝස් දාපු ගමන් දැනගන්න පුළුවන්. Thank you for watching. See you next time.